පොඩ්ඩෙන් අමතක වෙනවා.
තියෙනවද? එහෙනම් මේක බඳින්නේ. චූටි එන්න. චූටි බොන්න. හොඳයිද? මේක පොඩ්ඩක් අම්මේ බීම බොන්න. මොනවද මේ දාලා තියෙන්නේ? ඕකේ අම්මේ තියෙනවා ඇපල් මිදි, දෙහි තියෙනවා. මිංචි තියෙනවා. දෙලුන් තියෙනවා. චූටිත් ඇවිල්ලා බිව්වා. හරි නෑ නෑ. මං කපන්නවා අම්මේ. හොඳට කැපෙනවා. අම්මේ ඉතරේවත් ගන්න. අම්මේ අනිත් පැත්තට යවමුනේ. නැත්තම් මෙච්චර ලොකු මොනවද වෙන්නේ? අම්මා ගන්න පිපින්න. බතු කහල. කපේ අම්මේ. අම්මේ හොඳට තුන පහ අල්ලලානේ.